සුබ දවසක්. මං හැමදාම කියන දෙයක් නේ. මේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඩයිනමික් ෆීල්ඩ් එකක්. මේ ඩයිනමික් ෆීල්ඩ් එකට හැමදාම අලුත් කන්සෙප්ට් අලුත් මෙතඩ් එකතු වෙනවා. ඒ විදිහට එකතු වුණ අලුත් ටූල් එකක් තමයි මේ තියෙන්නේ. මේ ටූල් එක අද ඔයා යූස් කරන්න පටන් ගත්තොතින් හිතාගන්න බැරි සක්සස් එකක් මේ ටූල් එකත් එක්කන් ඔයාට මේ ෆීල්ඩ් එක ඇතුළේ ගන්න පුළුවන්. ඔව් මේ ටූල් එකත් එක්කන් වැඩ කරන්න කලින් ඉස්සෙල්ලම ඔයා අයිඩෙන්ටිෆයි කරගන්න ඕන මේ ටූල් එක එහෙම නැත්නම් මෙන්න මේ කන්සෙප්ට් එක ඔයා යුටිලයිස් කළොතින් එහෙම නැත්නම් ඔයා අද ඉඳන් යූස් කරන්න පටන් ගත්තොතින් ඔයාට මොනවාද කරන්න පුළුවන් මේ දේ ඔයා අයිඩෙන්ටිෆයි කරගන්න නම් ඔයා ඉස්සෙල්ලම එන්න ඕන මෙන්න මේ YouTube channel එකට. ඔව් මේ YouTube channel එක ඔයාට හොයාගන්න බැරි වෙවි. රීසන් එක තමයි මේක ජපාන් වල YouTube channel එකක්. මේ YouTube channel එක හොයාගන්න නම් ඔයා ඉස්සෙල්ලම එන්න ඕන මෙන්න මේ Instagram account එකට. මේ Instagram account එකට එන්නකෝ. මේ Instagram account එකට ඇවිල්ලා මේ Instagram account එකේ reel section එකේ තියෙන reels දෙක තුනක් බැලුවට කමක් නෑ. දෙක තුනක් බැලුවට පස්සේ ඔයා confuse වෙවි. ඔව් confuse වෙනවා. confuse වෙනවා වගේම මෙන්න මෙයාගේ bio එකේ තියෙනවා link එකක්. bio එකේ තියෙන link එක උඩ click කරන්න. link එක උඩ click කරාට පස්සේ redirect වෙනවා මෙතනට. මෙතෙන්ට redirect වුණාට පස්සේ මෙන්න මෙතන තියෙනවා TikTok account එක, ඒ වගේම YouTube channel එක, Instagram එක, X account එක. මෙතනින් ඔයාට පුළුවන් YouTube channel එක identify කරගන්න. මෙන්න තියෙනවා YouTube channel එක. මේ YouTube channel එකට එන්න. මේ YouTube channel එකේ ඇවිල්ලා බලන්න මොනවාද කරලා තියෙන්නේ. මොනවාද කරලා තියෙන්නේ? Instagram එකේ create කරන content ඒ විදිහටම YouTube channel එකට ගෙනල්ලා තියෙනවා. YouTube channel එකක් විදිහට last 13 days වල මේ වෙද්දි මේ channel එක මිලියන් 9කට එහා මෙයාගේ channel එකේ තියෙන content බලලා තියෙනවා. ඒ වගේම estimate ad revenue එක reasonable estimate ad revenue එකක් තියෙනවා. ඒ වගේම YouTube channel එක මෙතන තියෙනවා. ඒ වගේම තමයි මෙයාගේ TikTok account එක මෙතන තියෙනවා. TikTok account එකට තරංග ගිහිල්ලා තියෙන්නේ මෙයාගේ මේ Instagram account එකේ තියෙන රීල්ම තමයි. එතකොට සරලවම කිව්වොතින් මෙයා රීල් ක්‍රියේට් කරනවා Instagram account එක ඇතුලේ. ඒ ක්‍රියේට් කරන රීල් YouTube channel එකට අරන් එනවා. ඒ වගේම තමයි TikTok account එකට අරන් එනවා. TikTok account එකට අරන් එනවා වගේම මේ තමයි පළවෙනි Instagram account එක. right earning potential එක. earn කරන්න තියෙන potential එක මෙයාගේ YouTube channel එක ඇතුලේ ad revenue එක generate කරන්න පුළුවන්. ඒ වගේම මෙයාගේ Instagram එක ඇතුලේ වෙනම monetization income එක generate කරන්න පුළුවන්. Instagram එකෙත් monetization method ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට Instagram එකේ monetization method ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඒ ගැන මම කතා කරන්නේ reason එක ලංකාවේ කට්ටියන්ට Instagram එකේ monetization method මේ වෙද්දින් enable නැහැ. anyway ලංකාවෙන් එළිය කෙනෙකුට Instagram account වල මේ වගේ content create කළොත් ඉතින් ඒක monetize කරන්න පුළුවන්. ඒ වගේම තමයි TikTok එකෙත් monetize කරන්න පුළුවන් creator fund එක through. ඒ වගේම මෙන්න මේ Instagram account එකට ආවට පස්සේ මෙයාගේ bio එකේ තියෙනවා link එකක්. ඒ වගේම මෙයාගේ Instagram එක ඇතුලේ මොනවාද create කරන්න කියන දේ බලන්න. create කරන්න මොනවාද කියන දේ බලලා මෙයාගේ bio එකේ තියෙන link එක උඩ click කරාට පස්සේ redirect වෙනවා මෙන්න මේ community එකට. මේකේ ඉන්නවා මේ වෙද්දි members ලා කී දෙනෙක් ඉන්නවද? 4600ක් ඉන්නවා. එක member කෙනෙකුගේ monthly මෙයා ගන්නවා $27ක්. 4600ක් ඉන්න මේ community එකේ මාසෙට එක්කෙනෙකුගෙන් $27ක් ගන්නවා නම් මේ community එක ඇතුලේ මෙයා earn කරලා තියෙනවා මාසෙකට $1,24,000ක්. වැරදිද? වැරදිද කියන දේ ඔයාලට ඇවිල්ලා බලන්න පුළුවන්. බලන්න පුළුවන් මෙන්න මේකේ members ලා 4600යි admin ලා දෙන්නයි. එක admin කෙනෙක් තමයි මේ ඉන්නේ. අනික් ඇඩ්මින් තමයි මේ ඉන්නේ. මේ දෙන්නම මොනවාද කරන්න කියන දේ ඔයා ඇවිල්ලා බලන්න. ඇවිල්ලා බැලුවට පස්සේ ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි එක concept එකක්. ඒ concept එක මම කියන්නම්. ඒ වගේම තමයි මෙන්න මේ community එකට related වෙන YouTube channel එක මෙතන තියෙනවා. මෙන්න තියෙනවා ඒ YouTube channel එකෙත්. ඒකෙත් reasonable විදිහේ content වලට views ප්‍රමාණයක් මේ වෙද්දින් generate වෙනවා. ඇවිල්ලා බලන්න. ඇවිල්ලා බලන්න TikTok account එක මෙතන තියෙනවා. ඔය ටික ඔතන තියෙනවනේ. ඔය ටික ඔතන තියෙනවා වගේම ඉස්සල්ලාම පෙන්නු Instagram account එකට එනවා. Instagram account එකට ආවට පස්සේ මෙයාගේ bio එකේ මෙයා කවුද කියන දේ මේ
විදිහට තියෙනවා. මෙයා කවුද? AI artist කෙනෙක් based on Tokyo, right? මෙයා කවුද? මෙයා කවුද? AI creator කෙනෙක්, right? මේ තියෙන හැම එකක්ම AI art. මේ වගේ AI art ඔයාට create කරන්න පුළුවන්ද? ඒ නිසා තමයි මම ඔයාට මෙයාගේ reel section එක බලන්න කිව්වේ. මේ විදිහේ AI art ඔයාට create කරන්න පුළුවන් නම් ඔව් ඔයාට පුළුවන් ඔයාගේ community එක start කරන්න. නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ social media ටික කොට දාගන්න. ඔව් social media කොට දාගන්නවද? community එක start කරනවද? මොනවාද කරන්න කියන දේ ඔයාට තීරණය කරන්න පුළුවන්. හැබැයි ඔයා ඉස්සෙල්ලම ඉගෙන ගන්න ඕන මේ වගේ AI animation create කරන්න. මේ වගේ animation create කරන්න ලේසි වෙලා තියෙනවා. මේ වැඩේ කරන්න නම් ඔයා එන්න ඕන මේ website එකට. right. මේ වෙබ්සයිට් එකට ඔයාලා ඕනම කෙනෙකුට එන්න පුළුවන්. ඕනම කෙනෙකුට එන්න පුළුවන් වගේම මේ වෙබ්සයිට් එක ඇතුලේ ඔය විදිහට ඇනිමේෂන් ක්‍රියේට් කරන්න පුළුවන්. ඔය විදිහට ඇනිමේෂන් ක්‍රියේට් කරන්න නම් ඔයාලා ඕනම කෙනෙකුට මේකේ account එකක් totally free හදාගන්න පුළුවන්. totally free හදාගන්න පුළුවන්. right. totally free හදාගන්න පුළුවන් වගේම ඔයාලා ඕනම කෙනෙකුට ඒ කියන්නේ මෙන්න මේ විදිහට තියෙනවා නම් අපි කියමුකෝ මේ විදිහට ඇනිමේෂන් එක. right. මෙන්න තියෙනවා ඇනිමේෂන් එක. එහෙම නැත්නම් ඔයාලට කැමති ඇනිමේෂන් එකක් මේක තෝරගන්න පුළුවන් නේ. right. ඇනිමේෂන් එක මේ විදිහට තියෙනවා. ඒ ඇනිමේෂන් එක උඩ ක්ලික් කරාට පස්සේ අපි කියමුකෝ මේ වගේ ඇනිමේෂන් එකක් උඩ ක්ලික් කරනවා. මෙන්න තියෙනවා ඇනිමේෂන් එක. ඇනිමේෂන් එක මෙතන තියෙනවනේ. right. ඇනිමේෂන් එක මෙතන තියෙනවා. මෙන්න මෙතන තියෙනවා setting කියන section එක. setting කියන section එකට ගියාට පස්සේ මෙන්න තියෙනවා image එක. ඔයාලට පේනවා ඇති මේක තමයි image එක. එතකොට මෙන්න මෙතන තියෙනවා video prompt එක. එතකොට මෙන්න මෙතන යටින් තියෙනවා මේ image එකේ prompt එක. මේ image එකේ prompt එක. ඔව්. ඔයාලට prompt එක create කරගන්න තේරෙන්නේ නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ prompt එක copy කරගන්න පුළුවන්. right. මෙන්න මෙතන යටින් තියෙනවා copy කියන option එක. prompt එක copy කරගන්න පුළුවන් ඕනම animation එක. ඉතින් මේකේ prompt එක copy කරගන්න පුළුවන් වගේම ඔයාලට ඕන නම් මෙන්න මෙතනින් තියෙනවා video prompt එකක්. මේ video prompt එකත් ඔයාලට ඕන නම් මෙතනින්ම copy කරගන්න පුළුවන්. anyway මම මෙතනින්ම මේ video prompt එකත් copy කරගන්නවා. මෙන්න මෙතනින් video prompt එකත් copy කරගෙන ඊට පස්සේ account එකක් හදාගත්තට පස්සේ උඩ තියෙනවා මෙන්න මෙතන create කියන option එක. create කියන option එක උඩ click කරාට පස්සේ මෙන්න මෙතනට redirect වෙනවා. මෙතනට redirect වුණාට පස්සේ create කරන මෙන්න මෙතනින් තියෙනවා what would you like to create? මොනවාද create කරන්න කැමති? create කරන්න කැමති ඔයාලට වෙනවා ඇති එක එක options තියෙනවා. එක එක options තියෙනවා. මෙතනින් ඔයා තෝරගන්න ඕන text to image කියන option එක. අපි text එක ගන්න දෙන්නේ image එකක් තමයි අපි create කරන්න යන්නේ. එතකොට මෙන්න මෙතනින් තියෙනවා text prompt එක. මෙන්න මෙතනින් ඔයාලට text prompt එක දෙන්න පුළුවන්. දැන් ඔයා copy කරගත්තානේ. ඒක චුට්ටක් වෙනස් කරනවා නම් ඔයාට ඕන විදිහට වෙනස් කරලා prompt එක දෙන්න පුළුවන්. prompt එක මෙතන දෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් තියෙනවා style එක මෙතන තියෙනවා. right. style එක styles මේකේ ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඔයාට one by one check කරලා බලන්න පුළුවන්. කැමති style එක මොකක්ද කියන දේ ඔයාම ඇවිල්ලා check කරලා බලන්න. ඔයාට ඕන style එකක් මේකෙදි select කරන්න පුළුවන්. style එක select කරගත්තා. මම තියෙන එකම select කරන්නම්කෝ. මේකේ තියෙන්නේ මෙන්න මේ විදිහට select කරගත්තා. එතනින් done කියන option එක දුන්නා. done කියන option එක දුන්නා. done කියන option එක දීලා තවත් මෙන්න මෙතනින් more setting කියන option එක ඔයාට settings ඕන නම් images කොච්චරක්ද ඕන ඒ details එහෙම නැත්නම් aspect ratio එක ඔයාට ඕන විදිහට මේක වෙනස් කරන්න පුළුවන්. ඒ ඕන aspect ratio එකේ ඔයාට මෙන්න මේ ටික වෙනස් කරලා මෙන්න මෙතනින් යටින් තියෙනවා create කියන option එක. create කියන option එක උඩ ඔයාට click කරන්න පුළුවන්. create කියන option එක උඩ click කරාට පස්සේ right ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට image එක create වෙලා තියෙනවා. image එක create වෙනවානේ. image එක create වෙනවා වගේම right මේකට animation එකක් දාන්න ඕන. මේකට animation එකක් දාන්න ඉස්සර අමාරු නෑ. animation එකක් දාන්න නම් මෙන්න මෙතන තියෙනවා edit and enhance කියන option එක. edit and enhance කියන option එක ඇතුලේ මෙන්න මෙතන තියෙනවා new model එක තමයි ඇවිල්ලා තියෙන්නේ animation. animation කියන new model එක මෙන්න මෙතනින් තියෙනවා animation right. animation කියන option එක තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් start frame end frame ඒ වගේම both ඔයාලට දෙන්න පුළුවන් ඔයාලට කැමති frame එකක්. ඒ වගේම තමයි video model එක ඔයාලට දෙන්න පුළුවන්. right video model එක දෙන්න පුළුවන් වගේම මෙන්න මෙතනින් තියෙනවා ඔයාගේ prompt එක. ඒ කියන්නේ අපිට මං කිව්වාට video prompt එකකුත් ඔයාලට add කරන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයාලට මේ prompt එකක් දීලා right මේකේ animation create කරනවා නම් මේකේ මේ විදිහට plan set එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති credit 100යි, credit 200යි, credit 500යි, credit 1400යි. credit 1400ක් ගන්න මේ ගාන ගෙවලා තමයි මේ website එක ඇතුලේ animation ඔයා create කරනවා නම්
ඔයාට ඇනිමේෂන් ක්‍රියේට් කරන්න වෙන්නේ රයිට් මේ ගාන තියෙනවා නම් ඔයාට පේනවා ඇති මෙන්න මෙතනට ආවට පස්සේ මෙන්න මෙතන ඇනිමේෂන් එකක් ක්‍රියේට් කරනවා නම් ක්‍රෙඩිට් 40ක් ඔයාට ඕන ක්‍රෙඩිට් 40ක් තිබුණොත් දෙන්න ඔයාට පුළුවන් ඇනිමේෂන් එකක් ක්‍රියේට් කරන්න නැත්නම් ඔයාට එන්න පුළුවන් මේ වගේ වෙබ්සයිට් එකකට අපියුෂ ටූල් වගේ ඕන තරම් මෙන්න මේ AI ටූල් එක තැනක තියෙන වෙබ්සයිට් තියෙනවානේ මේ වගේ වෙබ්සයිට් එකකට ඇවිල්ලා ඔයාට සර්ච් කරන්න පුළුවන් ඇනිමේෂන් ක්‍රියේට් කරන AI ටූල්ස් තියෙනවද කියන දේ බලන්න පුළුවන්. ඔව් ඔයා චුට්ටක් හොයන්න. මේ විදිහට ඕන තරම් AI ඇනිමේෂන් ක්‍රියේට් කරන්න වෙබ්සයිට්ස් තියෙනවා. ඒ වෙබ්සයිට් හරහා ඔයාට පුළුවන් වුණොතින් මෙන්න මේ විදිහේ ඇනිමේෂන් ක්‍රියේට් කරගන්න. ඔයාට බැරිද ඔයාගේ Instagram එක ගොඩ දාගන්න? ඔයාට බැරිද ඔයාගේ YouTube channel එක ගොඩ දාගන්න? ඔයාට බැරිද ඔයාගේ TikTok account එක ගොඩ දාගන්න? ඒ ටික ඔයා ගොඩ දාගත්තොත් මම හැමදාම කියනවනේ social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. මේ කට්ටිය මේ දේ කරලා තියෙන්නේ social media ඇතුලේ නෙමෙයිද? මේ කට්ටියන්ගේ community එක සම්පූර්ණයෙන් handle කරන්නේ මෙයාගේ Instagram account දෙකක් ඇතුලේ නෙමෙයිද? එතකොට මේ Instagram account එකේ වගේම මේ Instagram account එකේ followersලා කී දෙනෙක් ඉන්නවද කියන දේ බලන්න. මේකේ ඉන්න ලක්ෂ 9 followersලා. එතකොට මේකේ ඉන්න ලක්ෂ 2යි followersලා. එතකොට ඔක්කොම ඉන්න ලක්ෂ 11යි followers ලක්ෂ 11ක් ඉන්නවා. එතකොට මෙයාලා community එකක් හදනවා. community එකේ මේ වෙද්දින් 4600ක් ඉන්නවා. එතකොට මෙන්න මේ ලක්ෂ 11යි Instagram account දෙක ඇතුලේ මෙයා මාසෙකට ඩොලර් ලක්ෂයකට earn කරනවා. ලංකාවේ කෙනෙක් නම් කෝටි 3කට එහා මෙන්න මේ concept එක ඇතුළේ earn කරන්න පුළුවන්. අපි ඕනම කෙනෙකුට earn කරන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න හැමදේම totally free ගන්න බැරි වේවි. හැමදේම totally free ගන්න බැරි වේවි. ඔයාට ඕනේ නම් මෙන්න මේ tool එක use කරලා මෙන්න මේ animation වැඩේ කරන්න පුළුවන්. animation වැඩේ කරන්න පුළුවන්. ඔව් ඔයා මේ animation වැඩේ කළොතින් මෙයාලා දෙන්න මේ විදිහට communities handle කරද්දී ඔයා ඕනේ නම් චුට්ටක් ඇවිල්ලා බැලුවොතින් මේ TikTok account එකට right ලොකු දේවල් මේකේ කරලා නැහැ. පොඩි animation එකක් දාලා තිනවා. පොඩි images set එකක් දාලා තිනවා. මෙයාත් ඒ වැඩේ කරනෝනේ. හැබැයි ලොකු followersලා ඉන්නවද නැහැ. ලොකු followersලා නැහැ. හැබැයි මෙයා concept එක හරියටම absorb කරගෙන තියෙනවා. මොකද්ද concept එක? ඔයා ගිහිල්ලා බැලුවොතින් මෙයාගේ bio එකේ මෙන්න තියෙනවා. bio එකේ link 4ක් තියෙනවා right. මෙන්න තියෙනවා community එක. එතකොට මෙන්න මෙයාගේ වැඩ ටික මෙතන තියෙනවා. මෙයාගේ වැඩ මම කියන්නේ මෙහෙමයි. මෙයාගේ වැඩ ලොකු දෙයක් මෙතන කරලා නැහෙනේ. මෙතන කරලා තියෙන්නේ පොඩි දෙයක්. right. මෙතන පොඩි දෙයක් කරලා තිබුණාට මෙයා process එකේ ගිහිල්ලා තියෙනවා. process එකේ ගිහිල්ලා බැලුවොතින් මෙයා මෙතනදී ඔයාලට පේනවා ඇති disk palette එකේ store එක open කරලා තියෙනවා. ඒ වගේම Etsy එකේ මෙයාගේ store එක open කරලා තියෙනවා. Redbubble එකේ මෙයාගේ store එක open කරලා තියෙනවා. ඒ වගේම මෙයාගේ coloring book එකත් මෙයා publish කරලා තියෙනවා. එතකොට process එකේ මෙයා යනවා community එක හදනවා. community එක මොකද්ද? social media. social media ටික develop කරනවා. social media through එයාගේ store වලට traffic එක මෙයාලා drive කරනවා. ඒ දේ තමයි මේ කට්ටියත් කරලා තියෙන්නේ. මේ දේ ඔයාලට කරන්න පුළුවන් වුණොතින් ඔයාලට බැරි වේවිද success වෙන්න? ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් success වෙන්න. ලස්සන concept එකක්, අලුත් concept එකක් මේ අලුත් concept එක හරියට ඔයා absorb කරගත්තොතින් ඔයාලා ඕනම කෙනෙකුට මෙතනින් ගොඩ යන්න පුළුවන් ගේමක් නැතුවම. මේ හැම සෙල්ලමක්ම දාලා තියෙන්නේ ඔය social media ඇතුලේ. ඔව්. social media ඔය මතක් කරන්න ඕන. social media ඇතුලේ වැඩ කරන්න දන්නේ නැත්නම් මෙන්න මේ මාස්ටර් කෝස් එකේ තියෙනවා social media ඇතුලේ වැඩ කරන process එක A to Z. YouTube channel එකක් කරන process එක දන්නේ නැත්නම් YouTube channel එකක් කරන process එක A to Z තියෙනවා. ඒ වගේම මතක් කරන්න ඕන. SL online bro විදිහට මම මේ ඔයාට කියලා දෙන්නේ real online business. හිත සනසන online business නෙමෙයි real online business. මගේ පළවෙනි recommendation එක තමයි YouTube channel එක. දෙවෙනි recommendation එක තමයි blog එක. තුන්වෙනි recommendation එක selling. selling වල concept ලොකු ප්‍රමාණයක් තියෙනවා. එක concept එකක් drop shipping. ඒ වගේ concept එකක් තමයි Amazon KDP කියන්නේ. ඒ වගේම concept එකක් Alibaba import process එක කියන්නේ. selling වලින් පස්සේ social media is stable වෙන්න ඕන. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. social media stable වෙනවත් එක්කම තමන්ගේ brand එක launch කරගන්න දැනගෙන ඉන්න ඕන. ඒ වගේම තමයි 5 Upwork වල වැඩ කරන්න ඕන. ඒ වගේම තමයි අපි skill develop කරගන්න ඕන මේ online business එකේ ඉන්නවා නම් නැත්නම් මේ online business කරන්න බෑ. skill අතරට Photoshop ඒ වගේම WordPress, video editing, SEO, Excel. ඔව් තවත් skill available. මේ skill තිබුණොත් ඔයාලට unlimited earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහා ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඔයාලා මෙන්න මේවා දන්නේ නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට මේ වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට ඇවිල්ලා join වෙන්න පුළුවන්.
ජොයින් වෙද්දී ඔයාට හම්බ වෙනවා ලයිෆ් ටයිම් WhatsApp support එක. ඒ වගේම තමයි 100% ගැරන්ටියක් හම්බ වෙනවා. ඔයා මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කළා මේ ෆීල්ඩ් එකට ආවොතින් ඔයා එන ෆීල්ඩ් එක ඇතුලේ අනිවාර්යෙන්ම මම සල්ලි හොයන තැනට කියනවා. ඕනේ සල්ලි හොයන්න නම් 100% ගැරන්ටි එකකුත් තියෙනවා නම් මං හිතනවා මේක තමයි ලස්සනම ප්ලේස් එක ඔයාට සක්සස් වෙන්න තියෙන. ඒ වගේම පර්සනල් ට්‍රේනින් එකක් ඕන නම් ඔන්ලයින් බිස්නස් සම්බන්ධයෙන් ඔයාලා ඕනම කෙනෙකුට පර්සනල් ට්‍රේනින් එකක් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අපි ලස්සන ක්ලබ් එකක් හදලා තියෙනවා. ඒ ක්ලබ් එකේ ලොකු දෙයක් වෙනවා. ඒ වගේම අදත් වෙනවා. ගිහිල්ලා බලන්න. මේ හැම ලින්ක් එකම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ available ඕන තැනින් ස්ටාර්ට් කරන්න පුළුවන්. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මේ වෙද්දින් ඔයා දන්නවා ඇති Instagram. මම හැමදාම කියලා තියෙනවානේ Instagram account එක followers 10000න් උඩ පැන්නට පස්සේ ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. මේ කට්ටිය AI artistලා විදිහට මෙයාලගේ Instagram account stable කරද්දී මම හැමදාම කියන්නේ ඔයාලට ඕන කැටගරියක් තෝරගන්න පුළුවන්. right? මම දීලා තියෙනවා මෙතනදී categories ලොකු ප්‍රමාණයක්. ඔයාලට ඔය Instagram එක ඇතුලේ stable වෙන්න යන process එක ඇතුලේ ඔයාගේ content create කරන්න බැරි නම් මම දීලා තියෙනවා theme pages create කරන කට්ටියන්ට. theme pages කරන කට්ටියන්ට ඔයාගේ theme page එක ගොඩ දා ගන්න ඕන reel bundle set එක. ඔයාලා ඕන කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ category එක ඇතුලේ ඔයාගේ Instagram account එක ඔයා ගොඩ දා ගන්න කැමති නම් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ bundle set එක තියෙනවායි කියන දේ මම මතක් කරනවා. anyway මම හිතනවා මම කිව්ව දේ තේරෙන්න ඇති. මම කිව්වේ මෙන්න මේ AI animation කියන concept එකත් එක්කන් ඔයාගේ social media වලට ආවොතින් social media ඇතුළේ unlimited earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ AI කියන concept එකත් එක්කන් මේ වගේ community එකකට ආවොතින් ඔයාලට පුළුවන් baby ඒ community එක ඇතුළේ unlimited earn කරන්න. මම කියන දේ වැරදි නම් ඔයාට ඕන වෙලාවක මට message එකක් දාලා කියන්න පුළුවන්. right? මේ මගේ පළවෙනි recommendation එක. මෙන්න මේ AI කියන concept එකට ආව මෙන්න මේ අලුත් tool එක use කළා. ඔයාට පුළුවන් මේ අලුත් tool එක ඔයා මේ concept එකට කැමති නම් අප්ග්‍රේඩ් කරගෙන යස් කරන්න. කැමති කෙනෙක් ඉන්නවා නම් අප්ග්‍රේඩ් කරගන්න. නැත්නම් මේ විදිහට ඕන තරම් free tools available. චුට්ටක් free tool එකක් ගැන හොයලා බලලා ඔයාලා මෙන්න මේ animation create කරන process එක ඔයාට කරන්න පුළුවන් වුණොත් one shot ගොඩ දා ගන්න පුළුවන් baby. ලොකුම ප්‍රශ්නේ මේ tool එක මොකක්ද කියන එකද? මේ tool එක තමයි night cafe AI. ඔව් search කරන්න Google එකේ night cafe AI කියලා. එතකොට මේ tool එක use කරනවා නම් මේ tool එක use කරන්න, free tool එකක් use කරනවා නම් free tool එකක් use කරන්න. anyway මේ වැඩේ අද ස්ටාර්ට් කරන්න ඕන. right? මේ වැඩි ස්ටාර්ට් කරන්න මෙතනින් ඊට පස්සේ ක්ලබ් මෙම්බර්ස්ලා ඔව් ක්ලබ් එකට යන්න. හැමදාම අලුත් concept එනවා. ඔව් අලුතෙන් ආව ලස්සන concept එකක්. මේ ලස්සන concept එක ඔයාලා ඕනම කෙනෙකුට practice කරන්න පුළුවන්. practice කරලා මේ concept එක ඇතුලේ passive income එකක් generate කරන්න පුළුවන්. ඒ concept එක මොකක්ද කියන දේ ක්ලබ් එකේ කතා කරලා තියෙනවා. ඒක ක්ලබ් මෙම්බර්ස්ලට ගිහිල්ලා ගන්න පුළුවන්. ප්‍රශ්න තියෙනවද? ප්‍රශ්න තියෙනවා නම් ඕන ප්‍රශ්නයක් කමෙන්ට් කරන්න පුළුවන්. ඩිරෙක්ට් මැසේජ් කරලා අහන්න පුළුවන්. මේ කතා කරන්නේ genuine online business අවසානටත් මතක් කරන්නේ. සබ්ජෙක්ට් එක දන්නේ නැත්නම් 100% ගැරන්ටියක් available. ඕන කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට join වෙලා ඔය start කරන්න පුළුවන් සල්ලි හොයන්න ගෙදර ඉඳන්. මොකද අනිවාර්යෙන් ඔයා ආවොත් සල්ලි හොයන තරම මම කියනවා. ඒ දෙත් එක්කන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න. ඔයාගෙන් කෑල්ලක් යන්නේ නැති වෙවි හැමදාම දෙයක් මේ SL online growth එකකින් ඉදියොත් ඔයාට ගන්න පුළුවන් baby. අදට ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්.